ඔන්න අද රෙසිපි එක නම් පීට්සා කන්න කැමති අය වෙනුවෙන්ම තමයි මම අරගෙන ආවේ. ඉතින් පීට්සා කිව්වහම අපිට එක එක විදිහේ පීට්සා හදා ගන්න පුළුවන්. හැබැයි අද මම ඔයාලට කියලා දෙන්නේ මිනි පීට්සා හදන හැටි. මේ වගේ දෙයක් උදේට වගේම රෑටත් ගොඩක් හොඳට ගැලපෙනවා. ඉතින් අපි එහෙනම් බලමු කොහොමද මේක ඉක්මනට හදාගන්නේ කියලා. මුලින්ම මම කියලා දෙන්නේ ඩෝ එක හදාගන්න විදිහ. ඉතින් ඩෝ එකට අපිට මුලින්ම අවශ්‍ය වෙනවා උණු කරගත්ත ෆ්‍රෙෂ් මිල්ක් මිලිලීටර් 200ක්. ඒකට මම වතුර මිලිලීටර් 120කුත් එකතු කරගත්තා. ඉතින් මේ වතුරත් උණු කරලා තමයි මම එකතු කරගත්තේ. දැන් මම ඔලිව් ඔයිල් මිලිලීටර් 100ක් එකතු කරගන්නවා. ඔයාලා කැමට ගන්න ඕනම තෙල් වර්ගයක් මෙතෙන්දි පාවිච්චි කරන්න පුළුවන්. ඒකට මම සීනි තේ හැඳි දෙකකුත් එකතු කරගත්තා. දැන් මම ඉන්ස්ටන්ට් ඊස්ට් ග්‍රෑම් 10ක් එකතු කරගන්නවා. දැන් මම මේ ටික හොඳට හැන්දකින් කලවම් කරගන්නවා. අපිට මේ මිශ්‍රණයට පාන් පිටි කෝප්ප 3 කාලක් අවශ්‍ය කරනවා. ඉතින් මම මුලින්ම පාන් පිටි කෝප්ප 2ක් තමයි එකතු කරගන්නේ. දැන් ලුණු තේ හැන්දක් එකතු කරගන්න. දැන් මේ එකතු කරගත්ත පාන් පිටි ටික අර අපි කලින් දාගත්ත දේවල් එක්ක ටිකක් මිශ්‍ර වෙනකල් මේ විදියට හැන්දෙන් කලවම් කරගන්න ඕන. දැන් මම ඉතුරු පාන් පිටි කෝප්ප 1 කාලත් එකතු කරගන්නවා. එතකොට අපි ඔක්කොම පාන් පිටි කෝප්ප 3 කාලක් එකතු කරගත්තා. අපිට මේ ප්‍රමාණයෙන් හදාගන්න පුළුවන් මිනි පීට්සා 20ක්. ඉතින් දැන් හොඳට මේ විදිහට නීට් කරගන්න ඕන. ඉතින් ඔයාලා නීට් කරද්දී අතේ ඇලෙන ගතිය වගේ වැඩි නම් අතේ පාන් පිටි ටිකක් ගාගෙන නීට් කරගන්න පුළුවන්. ඉතින් හොඳ සොෆ්ට් ඩෝ එකක් වෙනකල් මේක නීට් කරගන්න ඕන විනාඩි 6ක් 7ක් විතර. දැන් මම මේක ක්ලින් ෆිල්ම් එකකින් වහ ගන්නවා. ඔයාලට තියෙන විදිහට දෙයක් පාවිච්චි කරලා මේක වහ ගන්න පුළුවන්. ඒත් එක්කම ඒක උඩින් කිචන් ටවල් එකකිනුත් වහ ගන්න ඕන. දැන් මේක ඩබල් සයිස් වෙනකල් පැය භාගයක් තියලා තියන්න ඕන. ඒ අතරතුර ඔයාලට පුළුවන් පීසා එකේ ටොපින් එකට භාවිතා කරන දේවල් ටික ලෑස්ති කරගන්න. මම මෙතන තක්කාලි අරගෙන තියෙනවා. ඒත් එක්කම බීලි උණු ගෙඩියක් චූටියට කපලා අරගෙන තියෙනවා. ඊළඟට සොසේජස් කරල් 6ක් 7ක් විතර චූටියට කපලා තෙල් එකේ චුට්ටක් බැදගෙන තියෙනවා. ඒත් එක්කම මොසරෙල්ලා චීස් ග්‍රේට් කරලා අරගෙන තියෙනවා. අන්නාසෙ මම භාවිතා කරනවා මේක තවත් රස ගන්නවන්න. ඒත් එක්කම මාළු මිරිස් කරල් 2ක් විතර අරගෙන තියෙනවා චූටියට කපලා. ඉතින් මේව මට ගෙදර තිබ්බ හොයාගන්න පුළුවන් දේවල්. ඔයාලට ගෙදර තියෙන තව බිම්මල් ඒ විතරක් නෙමෙයි ඔලිව්ස් මොනවා හරි තියෙනවනම් පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලට රසයි කියලා හිතෙන දෙයක්. මේ තියෙන්නේ හරියටම පැය භාගයකට පස්සේ අපේ ඩෝ එක තියෙන විදිහ. අපිට ඕන ගානට දැන් මේ ඩෝ එක පිපිලා තියෙනවා. දැන් අපි මේ ඩෝ එක බෝල් එකෙන් ඉවත් කරගෙන තුනී කරගමු. ඩෝ එක තුනී කරගන්න බෝඩ් එක උඩට මේ විදිහට පාන් පිටි ටිකක් ඉහගන්න. දැන් බෝඩ් එක උඩට ඩෝ එක දාලා තවත් විනාඩියක් විතර මේ විදිහට අතින් හොඳට නීට් කරගන්න ඕන. දැන් මම ඩෝ එක හොඳට මේ විදිහට අතින් පොඩ්ඩක් තුනී කරලා ඔයාලට ගෙදර තියෙන රෝලින් පින් එකක් හරි මොකක් හරි භාවිතා කරලා මේ විදිහට හොඳට තුනී කරගන්න. ඉතින් ඔයාලා භාවිතා කරන රෝලින් පින් එකෙත් පාන් පිටි ටිකක් ගා ගන්න අමතක කරන්න එපා. එතකොට පහසුවෙන් මේක ඇලෙන්නේ නැති වෙන්න අපිට තුනී කරගන්න පුළුවන්. අනිත් වැදගත් දේ තමයි අපි මේක ගොඩක් තුනී කරන්නෙත් නැහැ. චුට්ටක් ඝනකම තියා ගන්න ඕන. මොකද බේක් කරද්දී නැත්තම් පිච්චෙන්න වගේ බලනවා. දැන් මම මේ විදිහට බේකින් ට්‍රේ එකකට පාච්මන්ට් පේපර් එකකුත් දාලා ලෑස්ති කරගත්තා. දැන් මම මේකේ රවුම් කපා ගන්න යන්නේ. ඉතින් ඔයාලට ගෙදර තියෙන වීදුරුවක් හරි මෙන්න මේ විදිහට රවුම් හැඩයක් තියෙන ඕනම දෙයක් පාවිච්චි කරලා ඔයාලට රවුම් කපා ගන්න පුළුවන්. ඉතින් මේ තුනී කරගත්ත ඩෝ එකෙන් ඔයාලට පුළුවන් ප්‍රමාණයක් ඔයාලා පාවිච්චි කරන රවුම් හැඩති උපකරණයෙන් කපා ගන්න පුළුවන්. වැඩි කොටස් ටික ඊට පස්සේ මෙන්න මේ විදිහට ඉවත් කරගන්න පුළුවන්. ඉතින් ඒ ඉතුරුන කොටස් වලිනුත් අපිට ආපහු ඩෝ එක තුනී කරලා ආපහු රවුම් කපා ගන්න පුළුවන්. ඒ විදිහට කපාගත්ත රවුම් ටිකක් මම මේ විදිහට බේකින් ට්‍රේ එක උඩට දාගත්තා. ඔන්න මම අර කිව්වා වගේ වටේ ඉතුරු වෙන කොටස් ටිකත් මම තුනී කරලා මේ විදිහට රවුම් කපා ගන්නවා. මම කිව්ව විදිහට මට පුළුවන් වුණා රවුම් 20ක්ම හදාගන්න. ඉතින් මේ විදිහට ට්‍රේ දෙකකට මම දාගන්නවා. සෝස් එක විදිහට මම පාවිච්චි කරන්නේ තක්කාලි සෝස්. ඉතින් ඒකට මම ඔරිගානෝ ටිකක් දාලා මේ විදිහට කලවම් කරගන්නවා. ඒකෙන් හොඳ සුවඳක් එන හින්දා ඉතින් ඒක අත්‍යවශ්‍යම නැහැ. දැන් හැන්දෙන් ටිකෙන් ටික මේ විදිහට හැම එකක් උඩම දාගන්නවා.
දැන් මම බ්‍රෂ් එකකින් මේ දාගත්ත සෝස් ටික හොඳට හැම තැනම ගෑවෙන විදිහට තුනී කරගන්නවා. මම ඒ විදිහටම අනිත් ට්‍රේ එකත් ලෑස්ති කරගන්නවා. ඊට පස්සේ අපි ග්‍රේට් කරලා ලෑස්ති කරගත්ත මොසරෙල්ලා චීසුත් හැම එකක් උඩම ටිකෙන් ටික තියාගෙන යනවා. දැන් මම මාළු මිරිස් තමා තියාගන්න යන්නේ. ඉතින් මාළු මිරිස් නැතුව ඔයාලට ගෙදර බෙල් පෙපර් තියෙනවා නම් චූටි කෑලි කපලා තියාගන්න පුළුවන්. ඉතින් අපි ගෙදර තියෙන දේවල් වලින් හදාගන්න නිසා තමයි මම මෙතෙන්දි මාළු මිරිස් පාවිච්චි කරන්නේ. දැන් මම අන්නාසි තියාගන්නවා. දැන් මම තක්කාලි එකතු කරගන්නවා. ඉතින් රස වගේම ලස්සනක් තියෙනවා නම් අපිට දෙයක් දැක්කම කන්න ආස හිතනවා. ඉතින් ඔයාලට ගෙදර තියෙන දේවල් වලින් ලස්සනට පාට ගලපලා ටොපින් එක විදියට පාවිච්චි කරන්න පුළුවන්. දැන් මම මෙතෙන්දි සොසේජස් තියාගන්නවා. ඉතින් මම අර මුලින් කිව්වා වගේ සොසේජස් අමුයෙන් එකතු කරගන්නවට වැඩිය හොඳයි චුට්ටක් තෙලේ දාලා බාගෙට වගේ බැදගෙන එකතු කරගන්න. අන්තිමට මම කපාගත්ත ලූණු ටික එකතු කරගන්නවා. පිට්සා ටික චුට්ටක් සැර කරගන්න ඕන හින්දා කෑලි මිරිස් ටිකකුත් මම උඩින් ඉහා ගත්තා. සෙල්සියස් අංශක 180ට ප්‍රීහීට් කරගත්ත oven එකේ මම මේක විනාඩි 20ත් 25ත් අතර බේක් කරගන්නවා. අපේ මිනි පිට්සා ටික විනාඩි 20ක් බේක් වුණාට පස්සේ මට හිතුණා තව ටිකක් මේක චීස් ගතිය වැඩි කරන්න ඕනේ කියලා. ඒ හින්දා මම ආපහු විනාඩි 20කට පස්සේ මොසරෙල්ලා චීස් ටිකක් උඩින් දාගෙන ආපහු බේක් කරගන්නවා විනාඩි 5ක්. චීස් ගතිය වැඩි වුණොත් ඕනම පිට්සා එකක් හරිම රසයි නේ. හින්දා ඔයාලත් ඒ විදිහට කරලා බලන්න. මේ දැන් ඔයාලට පේනවා ඇති චීස් ටික මෙල්ට් වෙලා තියෙන විදිහ. ඉතින් මම පළවෙනි ට්‍රේ එකේ පීට්සා ටිකට චීස් එකතු කරගත්තේ නැහැ. දෙවෙනි ට්‍රේ එකේ ටිකට තමයි එකතු කරගත්තේ. මම මේ උඩින් තියාගන්නේ චීස් වැඩිපුර එකතු කරගත්තේ ඒවා ටික. මේ තියෙන්නේ අපි ඒ හදාගත්ත මිනි පිට්සා ටික. ඉතින් මට හරියටම මම මේ කියපු ප්‍රමාණවල වලින් මිනි පිට්සා 20ක් හදාගන්න පුළුවන් වුණා. ඉතින් ඔයාලත් හදලා බලන්න. ඇත්තටම ගොඩක් රසයි. ඒ වගේම හොඳ සුවඳක් එනවා අපි අර ඔරිගානෝ එකතු කරගත්ත නිසා. ඔයාලත් ඉතින් මේක හදලා ගෙදර අයටත් දෙන්න. එයාලත් ගොඩක් ආස වෙයි. එහෙනම් ඉතින් channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. මම මේ විදිහේ තවත් recipes අරගෙන ඉදිරියට එන්න. ඔයාලට සුබ දවසක්.